අදත් එක්ක වෙලා ඉන්නේ SNG+ YouTube channel එකත් එක්ක. කියන්නේ අදත් අරගෙනව ඔයාලට වැදගත් වෙන අලුත් වීඩියෝ එකක්. අද වීඩියෝෙන් කතා කරන්න යන්නේ WhatsApp mod app එකක් ගැන. ඉතින් මේ ඇප්ලිකේෂන් එකේ නම තමයි JD WhatsApp කියලා. ඉතින් ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. රෝස පාටින් තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් මේක ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් Google එක හරහා. ඉතින් මම මේක link එක description එකේ දාලා තියන්නම්. එතන ගිහිල්ලා ඔයා ඩවුන්ලෝඩ් කරගන්න. හරි යන්න මේක අපි ඕපන් කරගෙන බලමු මොන වගේද කියලා. ඉතින් ඕපන් වුණාට පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්නවා WhatsApp logo එකත් එක්ක. ඉතින් උඩින් බලා ගන්න පුළුවන් WhatsApp කියලා තියෙනවා. ඊට පස්සේ මේකේ තියෙනවා airplane mode. ඊට පස්සේ මෙතන තියෙනවා dark mode. ඊට පස්සේ search bar එකේ මෙතන තියෙනවා camera. ඊට මේකේ තියෙන mode එකේ setting ටික. ඉතින් auto reply, reset, ඉතින් මේක restart කරන්න පුළුවන් WhatsApp එක. ඉතින් group හදන්න පුළුවන්. ඊට new product, link device. ඉතින් මෙතන mod වල WhatsApp setting තියෙනවා. ඒවට බලන්න මෙතන settings ටික. ඉතින් මේකේ වැඩි settings ටිකක් නැහැ. මොකද අනිත් WhatsApp වගේම තමයි මේකත්. ඒවට pattern එකක් සාමාන්‍යයෙන් දාගන්න පුළුවන්. ඊට පස්සේ ඒ වගේ ඒවා තමයි පොඩි දේවල් තමයි මේකේ තියෙන්නේ. ඉතින් වෙනසක් නැහැ මේ WhatsApp එකේ. ඒවට බලන්න මෙතන ගියාට පස්සේ ඔයාලට comment post දාන්න පුළුවන් group එකක් විදිහට. ඊට පස්සේ group තියෙනවා status, calls ඒ වගේ ඒවා. ඉතින් මෙතන ගියාට පස්සේ තමන්ගේ ඒක තමයි මෙතන පෙන්නන්නේ. තමන්ගේ account එක. ඊට පස්සේ මෙතන voice change තියෙනවා. ඒක double tick තියෙනවා. ඊට පස්සේ clear emoji තියෙනවා. ඉතින් ඒ වගේ පොඩි දේවල් තමයි තියෙන්නේ මේකේ. මේක emoji set එක මේකේ තියෙන්නේ මෙතන. ඉතින් මේ අලුත් ආගම emoji එක. මේ තියෙන අලුතෙන් ආපු emoji. ඉතින් මෙතන තියෙන ඔයාලට translate කරගන්න. ඒ කියන්නේ ඉංග්‍රීසි වලට, එතකොට ෆ්‍රාන්ස්, එතකොට රුසියන් ඒ වගේ ඒවා තමයි මෙතනින් translate කරගන්න දෙන්නේ. ඉතින් මේකේ වැඩි දෙයක් නැහැ setting වල. ඒක hide කරගන්න පුළුවන්. hide media gallery. මේක setting මේක බලමු. ඉතින් hide කරගන්න පුළුවන් ඔයාලට notification එක. මේක ඔයා කලර් change එකක් දාගන්න පුළුවන් මෙතනින්. ඊට පස්සේ මෙතන download කරගන්න තියෙන iOS විදියට system එක. ගෲප් වලත් එහෙම ලොකු දෙයක් නැහැ මේකේ. බෝම් ටෙක්ස්ට් නැහැ. auto reply තියෙනවා. ඔයාලට message එක save කරලා ඔන්න auto reply ආවන්න පුළුවන් මේකේ. තිහරණු යාළුවනේ ඒ වගේ ඒවා තමයි මේකේ තියෙන්නේ. ඉතින් මම මේක link එක description එකෙන් දාන්නම්. මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා ඔයාලට හිතනවා. ඉතින් මේ වීඩියෝ එක හොඳයි නම් පල්ලා කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉතින් තවත් WhatsApp mod app අරගෙන එන්න බලාපොරොත්තු වෙන ඉස්සරහට. ඉතින් අදට ගිහින් එන්න නැවත අලුත් වීඩියෝ එකක් සුබ දවසක්.